අපේ රෙසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම අදන්න යන්නේ රසවත් බැදපු තුනපා කුඩු එකක්. මේ බැදපු තුනපා කුඩු එක එකතු කරලා මස් වර්ග ඇදුවම ගොඩාක් රසයි. එන්න බලමු කොහොමද ඒක හදන්නේ කියලා. මුලින්ම මම කොත්තමල්ලි මේ සෑඳි දෙකක් අරගෙන තියෙනවා. ඒක චුට්ටක් රන්වන් පැහැය වෙනතුරු මම චුට්ටක් බැද ගන්නවා. මේක ටිකක් වැඩිපුර බැද ගන්න. ඒ කියන්නේ කාලය අරගෙන මේ වගේ චුට්ටක් පාට හොඳට වෙනස් වෙනකම්ම බැද ගන්න ඕනේ. ඒකවත් අපි මේ තුනපා කුඩු එක කළු පාටට වෙන්න හදන නිසා චුට්ටක් වැඩිපුර අපි මේක බැද ගන්න ඕනේ. ඒ වගේම ගින්දර හොඳටම අඩු කරලා තමයි අපි මේක බදින්න ඕනේ. මේ තුනපා කුඩු එක අපි බිරියානි හදනකොට බිරියානි වලට චුට්ටක් එකතු කරොත් ගොඩක්ම රසයි. ඒ වගේම පොලොස් ඇඹුලකට උනත් අපිට භාවිතා කරන්න පුළුවන්. දැන් මං සූදුරු මේස ඇඳක් ඒකත් මේ වගේ බැද ගන්නවා. මම ඔක්කොම එකට දාලා බදින්නේ. එකට දාලා බදිනකොට සූදුරු ඉක්මනටම බැදෙනවා. එතකොට ගොඩාක් කළු පාට වුණොත් සූදුරු එක මේ තුනපහ එක තිත්ත වෙන නිසා අපි මේ වගේ එකින් එක වෙන වෙනම බැදගමු. සූදුරු ටිකත් මේ වගේ බැදුනට පස්සේ මම පෙනේරයක් අරගෙන ඒකට තමයි මේ බැදපු ටික ඔක්කොම එකතු කරගන්නේ. මේක නිවෙන්න ඕන නිසා මම මේ වගේ පෙනේරයකට දාගන්නවා. ඒකම මාදුරු තේ ඇඳක් ගන්නවා. මාදුරු එක වැඩි බදින්නේ නැහැ, ලාවට බැද ගන්න ඕනේ. මම කොත්තමල්ලි සහ සූදුරු මේ සැන්දෙන් ගත්තේ. හැබැයි මාදුරු අරන් තියෙන්නේ තේ ඇඳක්. ඒකම සුදු තලයට තේ ඇඳක් ගන්නවා. ඒකම හාල් තේ ඇඳි භාගයයි. පොල් තේ ඇඳයි මේ ටික අපි ඔක්කොම හොඳට බැද ගන්න ඕනේ. හාල් සහ පොල් එකතු කරේ පොල් එකතු කරාම හොඳ සුවඳක් එනවා. ඒ වගේම හාල් සහ පොල් එකතු කරාම අපේ හොද්ද හොඳ උකු ගතියක් එනවා. මේකත් අපි මේ වගේ රන්වන් පෑයට බැද ගන්න ඕනේ. මම මේ වගේ තුනපා සාමාන්‍යයෙන් චුට්ටක් තමයි අදාගන්නේ. ගොඩාක් අපි අදලා තියලා මාස ගණන් පාවිච්චි කරනකොට ඒකේ තියෙන සුවඳයි රසයි දෙකම නැති වෙනවා. ඒ නිසා මේ වගේ ටික ටික මම අවශ්‍ය වෙනකොට සති දෙකකට මාසයකට ඇති වෙන්න පොඩ්ඩක් අදා ගන්නවා. දැන් මම එනසල් එක 6ක් විතර අරන් තියෙනවා. කරාබු නැටි 6ක් විතර, කුරුඳු කැබැල්ලක්. මේ ටිකත් අපි හොඳට රෝස්ට් කරගන්න ඕනේ. මේක ලාවට කුඩු කරන්න පුළුවන් විදියට බැද්දම ඇති. දැන් මං රම්පේ කරපිංචා කුරුඳු කොළ සේර කෑල්ල එකතු කරලා මම මේකත් හොඳට බැද ගන්නවා. ඒක මම වෙරිච්ච මිරිස් කරල් දෙකකුත් එකතු කර ගන්නවා. අපි දැන් මේ බැදගත්ත ටික චුට්ටක් නිවෙන්න තියෙන්න ඕනේ. නිවුනට පස්සේ අපි මේක හොඳට පවුඩර් කරගමු. මේ අවස්ථාවේ මේක ඇත්තටම ගොඩාක් සුවඳයි. දැන් මම මේක හොඳට පවුඩර් කරගන්නවා. මම මේ බැදපු තුනපා කුඩු එක ගොඩාක් තද කළු පාටට හදලා නැහැ. සාමාන්‍යයෙන් කළු පාටකට තියෙන්නේ මේක. බලන්න දැන් අපේ රසවත් බැදපු තුනපා කුඩු එක ලෑස්ති. ඔබත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් යාළුවොත් එක්ක ෂෙයා කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. නැවත මෙවන් රෙසිපි එකේ නම් වනතුරු සුබ දවසක්.